අයිබෝවන් කියලා පිළිගන්නවා ගැජට් අඩ්ඩා YouTube නාලිකාවට. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා අද මොකක් ගැනද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කියලා. ගොඩක් දෙනෙක් අපෙන් ඉල්ලුවා බයික් වලට DRL ලයිට් සම්බන්ධ කරන්නේ කොහොමද කියලා දෙන්න කියලා. ගොඩක් කට්ටිය ඉල්ලපු හින්දාම ඔන්න අද වීඩියෝ එකෙන් අරගෙන ආවා ඔයගොල්ලන්ට ඔයාගේ ෆෝන් එකෙන්ම කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. බයින්නස්, පැටර්න්, කලර්ස් ඒ වගේම තමයි සවුන්ඩ් එකටත් වැඩ කරන සුපිරි DRL ලයිට් සිස්ටම් එකක් ඔයාගේ බයික් එකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මම මේ කියලා දෙන විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ගෙදර ඉඳන් තනියම ඔයගොල්ලන්ටම මේ වැඩේ කරගන්න හරිම ලේසියෙන්. ඒ හින්දා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ අනිත් යාළුවන්වත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න ඕනේ. අපේ YouTube channel එක තාමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් මේ වගේ වීඩියෝ දිගටම බලන්න subscribe කරලා ඉන්න කියලාත් මතක් කරනවා. එහෙනම් යන් අපි අද වීඩියෝ එකට. මුලින්ම ඔයා කරන්න ඕන ඔයාගේ බයික් එකේ හෙඩ්ලයිට් එක මෙන්න මේ විදියට ගලවලා එළියට අරගන්න ඕනේ. මම ඒක ගලවන විදිය දැම්මේ නැත්තේ බයික් පදින ඕනම කොල්ලෙක් දන්නවා තමන්ගේ බයික් එකේ හෙඩ්ලයිට් එක ගලවන්නේ කොහොමද කියලා. මේක CT100 එක ලයිට් එකක්. මේ ඉස්සරහෙන් පේන්න තියෙන සුදු පාට කවුලින් එක අපි මේකෙන් ගලවලා ඉවත් කරගන්න ඕනේ. මේක සීල් ටයිප් ඇවිල්ලා තියෙන වතුර යන හින්දා මේකේ ඇතුලේ දාලා තියෙන ගම් එක අපිට උණු කරගන්න වෙනවා. ඒකට අපිට පුළුවන් පාවිච්චි කරන්න හීට් ගන් එකක්. හීට් ගන් එකකින් මේ වටේ තියෙන ගම් එක උණු කරගන්න ඕනේ. හීට් ගන් එකක් ඔයා පාවිච්චි කරනවා නම් ටිකක් කල්පනාවෙන් මේ වැඩේ කරන්න ඕනේ. මොකද හීට් ගන් එකේ ලොකු හීට් එකක් එන හින්දා මේකේ වටේ තියෙන ප්ලාස්ටික් එක උණු වෙන්න පුළුවන්. මම දැන් මේ වැඩේ කරන්නේ හෙයා ඩ්‍රයර් එකකින්. ඉතින් මේකෙන් එච්චරම ලොකු රස්නයක් වෙන්නේ නැහැ. නමුත් විනාඩි 15ක් 20ක් වගේ ලොකු කාලයක් මේක එක දිගට රත් කරන්න ඕනේ. මේකේ වටේ තියෙන ගම් එක උණු වෙන්න නම් මේ විදියට ඔයගොල්ලන්ට පුළුවන් ඊට පස්සේ මේ ලයිට් එකේ ඉස්සරහා තියෙන මේ ප්ලාස්ටික් කවුලින් එක මෙන්න මේ විදියට ගලවලා අරගන්න. DRL ලයිට් එකට අමතරව මම මේකට තව සම්බන්ධ කරන්න අරගෙන ආවා මෙන්න මේ රනින් ලයිට් සිස්ටම් එක. මේක මං ගෙන්න ගත්තේ AliExpress එකෙන්. ඔයගලන්ට පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එකක් දාලා තියන්නම්. ඔයගලන්ට පුළුවන් එතනින් ගිහිල්ලා මේක ඕඩර් කරගන්න. ඕඩර් කරලා ඔයගලන්ගේ ගෙදරටම ගෙන්ව ගන්නත් පුළුවන්. මේ රනින් ලයිට් සිස්ටම් එක ගැන කියනවනම් මේකට ඇවිල්ලා තියෙන සර්කිට් බොක්ස් එකේ අපිට බලා ගන්න පුළුවන් QR එකක් තියෙනවා. මේ QR එක අපේ ෆෝන් එකෙන් ස්කෑන් කරලා මේකට අදාළ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන මේකේ වෙනස්කම් අපිට සිදු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි left right කියලා තමයි මේකේ ලයිට් දෙක ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම රතු කළු වයර් දෙකක් ඇවිල්ලා තිනවා මේ විදිහේ ධන ඍණ වයර් දෙක. මේක වැඩ කරන්නේ 12 වෝල්ට් වලින්. කහ පාට වයර් දෙකක් ඇවිල්ලා තියෙන්නේ. මේ දෙක අපි සම්බන්ධ කරන්න ඕනේ අපේ බයිසිකලේ නම් සිග්නල් ලයිට් වල ධන වයර් එකට. එතකොට අපි සිග්නල් දැම්මහම ලයිට් එකේ මොන ඩිසයින් එක වැටිලා තිබ්බත් ඒ අදාළ පැත්තේ සිග්නල් එක මේ ලයිට් එකෙත් පත්තු වෙනවා. මේ ලයිට් කෝප්පේ හරි මැද්දේ ඉඳන් පල්ලෙහා මැද්දට වෙනකන් මේ ලයිට් පටිය අපිට අලව ගන්න පුළුවන්. නමුත් සාමාන්‍යයෙන් පොඩි ස්පේස් එකක් තියෙනවා අඟලක විතර උඩිනුයි යටිනුයි ලයිට් පටි දෙක අතර. ඉතින් මම ඒ ස්පේස් එක තියලා මෙන්න මේ විදිහට මැනගෙන කපා ගන්න තමයි යන්නේ. මේ ලයිට් පටි වල කපන්න පුළුවන් බල්බ් 3න් 3ට මෙන්න මේ විදිහට තඹ පාටින් මාක් කරලා තිනවා. ඒ කපන්න පුළුවන් තැන්. ඉතුරු ලයිට් පටියත් අපිට වෙන වැඩකට අරගන්න පුළුවන්. ඒ තඹ පටිය තිබ්බ තැන් වලටම වයර් පාස්සලා. මෙන්න තියෙනවා අද අපි හදන ලයිට් එකේ වටේට සම්බන්ධ කරන DRL ලයිට් පටිය. මම මේක රතු පාට අරගත්තේ අපිට ඕන පාටක් තියෙනවා අරගන්න. මම මේක ඕඩර් කරපු ලින්ක් එකත් පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් එතනින් ඕඩර් කරගන්න. DRL ලයිට් පටිය සම්බන්ධ කරන්න නම් මේ ලයිට් එකේ කවුලින් එක වටේට මේ විදියට පොඩි කට් එකක් දාගන්න සිද්ධ වෙනවා. ඉතින් මේක කරන්න නම් අපිට මේ වගේ පොඩි බේබි ගයින්ඩරයක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මම දැකලා තියෙනවා කට්ටිය බවුත් එකනුත් මේ වැඩේ කරනවා. ඉතින් ඔයගලන්ට ගයින්ඩරයක් හොයාගන්න අමාරු නම් මේ જાතිය බවුත් එකෙන් කළත් ප්‍රශ්නයක් නැහැ. ටිකක් පරිස්සමෙන් ලස්සනට වැඩේ කරන්න ඕනේ. ඉතින් ලොකු ගයින්ඩර් එකකින් නම් කීයටවත් කරන්න යන්න එපා. ඒකෙන් කරන්න බෑ මේ වැඩේ. ඉතින් මම මේ විදියට කට් එකක් දාගන්නවා DRL ලයිට් පටිය සම්බන්ධ කරගන්න පුළුවන් විදියට. මේ විදියට දෙපැත්තෙන්ම ලයිට් එකේ කට් එකක් දාගත්තාම මැද්දේ ඕගොල්ලන්ට පේනවා ඇති ත්‍රිකෝණ කෑල්ලක් වගේ ඉතුරු වෙලා තියෙනවා. මේ කෑල්ලට වැඩිය බරක් දාන්න යන්න එපා. මොකද මේක ඩැමේජ් වෙන්න තියෙන ඉඩකඩ වැඩි, ශක්තිමත් භාවය ටිකක් අඩු වෙනවා මේ මැද කොටසේ පමණක්. අපි මේ විදියට කපාගත්ත කට් එකට DRL ලයිට් පටිය සම්බන්ධ කරලා තියෙනවා. මම මේ විදියට මේකේ පල්ලෙහාට තමයි මේ ලයිට් පටිය සම්බන්ධ කරන්න යන්නේ. ඔන්න අනිත් පැත්තෙත් ඒ විදියටම කට් එකක් දාගෙන තියෙනවා. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති. ඔන්න මම එතෙන්ට DRL ලයිට් පටියක් මේ විදියට සම්බන්ධ කරගන්නවා. මේ ලයිට් පටිය අපිට ඕන පැත්තකට නමා ගන්න පුළුවන්. හැබැයි
වැඩිය එකම තැන දෙතුන් පාරක් නමන්න යන්න එපා. එහෙම වුණොත් මේ ලයිට් පටිය වැඩ කරන්න නැති වෙන්න ඉඩ තියෙනවා. මේ විදිහට DRL ලයිට් එක මේකට සම්බන්ධ කරගත්තට පස්සේ මේක පල්ලෙහාට වෙනකන් අලව ගන්න ඕනේ අපි සුපර් ග්ලූ ගම් එකකින්. ඉතින් මේ ගම් එකෙන් අලවද්දී මේ ගම් එක වටේට වැක්කිරෙන විදිහට දාගන්න එපා. එහෙම වුණොත් මේ වටේ තියෙන නිකල් පේන්ට් එක උණු වෙලා යන්න ඉඩ තියෙනවා. ඔන්න දැන් DRL ලයිට් පටි දෙකම ගම් දාලා හොඳට අලවගෙන තියෙන්න ගැලවෙන්නේ නැති වෙන්න. ඉතින් ගම් වලින් අලවද්දි ටිකක් වෙලා යනවා මේක අලවන්න අපි ටිකක් වෙලා අල්ලන් ඉන්න ඕනේ නැත්නම් ඇලවෙන්නේ නැහැ. ඉතින් අඩුපාඩු තියෙනවා නම් ඒ තැන් වලට ආයෙ ගම් දාලා අලවන්න. එහෙම තමයි මේක කරන්න ඕනේ. අපි කට් එකක් දාගත්ත තැන් දෙකෙන් තමයි වයර් දෙක ගත්තේ මං එළියට. ඔන්න දැන් මං මේකට 12 වෝල්ට් වෝල්ටේජ් එකක් දීලා තින්නේ. අපි පත්තු කරලාම බලමු. මෙන්න මේ විදිහට තමයි DRL ලයිට් එක අපේ හෙඩ් ලයිට් එකට හයි කරාම පේන්නේ. ඉතින් ගොඩක්ම ලස්සනයි. තාම මේකට සර්කිට් එකක් හයි කරලා නැහැ. මේ වෝල්ටේජ් කන්ට්‍රෝල් එකෙන්ම තමයි මේ එළිය අඩු වැඩි කරන්නේ. මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ ඉස්සරහදී කියලා දෙන්නම් කොහොමද මේකට ලස්සන සර්කිට් එකක් හයි කරගන්නේ කියලා. ඊටත් කලින් අපි මේකට දැන් රනින් සර්කිට් එක හයි කරගමු. රනින් සර්කිට් එකට ඇවිල්ලා තිබ්බ ලයිට් පටි දෙක අපිට ඕන ගානට කපාගෙන ඉවරයි. මේ රනින් සර්කිට් එකේ ලයිට් පටියට ඇවිල්ලා තියෙනවා වයර් 3ක්. මේ වයර් 3ට සම්බන්ධ වෙලා තියෙන ක්ලිප් එකේ ඇතුලේ තියෙන පින් ටික අපි මේ විදියට ගලවලා අරගන්න ඕනේ. එහෙම කරන්න හේතුව තමයි හෙඩ් ලයිට් එක උඩින් සිදුරු කරලා තමයි අපි මේ වයර් එක එළියට ගන්න වෙන්නේ. ඉතින් මෙච්චර ලොකු සිදුරක් විදින්න බැරි හින්දා අපි පොඩි සිදුරක් විදලා වයර් එක විතරක් එළියට ගන්න ඕන හින්දා තමයි මේ ක්ලිප් ටික ගලවලා අරගෙන නැවතත් තිබුණ විදියටම මේ ක්ලිප් එකට සම්බන්ධ කරන්නේ. දැන් අපිට පුළුවන් රනින් ලයිට් පටිය DRL ලයිට් පටිය ගානටම DRL ලයිට් පටිය උඩින්ම මේ විදියට අලව ගන්න. මේක ඇවිල්ලා තිනවා ඩබල් සයිඩ් ටේප් එකක්. ඒ හින්දා හරිම ලේසියෙන් මේක උඩට අලව ගන්න පුළුවන්. රනින් ලයිට් පටිය ඔන්න දැන් මම මේකට අලවගෙන ඉවරයි. දැන් අපිට පුළුවන් මේ විදියටම අනිත් පැත්තටත් මේ ගානටම අනිත් රනින් ලයිට් පටියත් අලව ගන්න. ඩබල් සයිඩ් ටේප් එකෙන් හරියට ඇලෙන්නේ නැත්නම් ගම් එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් මේක නිසි ආකාරව අලව ගන්න. කිසිම වෙලාවක බ්ලූ ස්ටික් ගම් පාවිච්චි කරන්න එපා. හෙඩ් ලයිට් එකේ තියෙන රස්නෙට ඒ ගම් එක උණු වෙනවා. මේ විදියට ලයිට් එකේ දෙපැත්තම අලව ගන්න ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් මේ හෙඩ් ලයිට් එක උඩින් සිදුරු දෙකක් විදගෙන මේ වයර් දෙක මෙන්න මේ විදියට එළියට අරගන්න. මේ විදියට ලයිට් ගෙඩි අපි සිදුරු කරන හින්දා එහෙම නැත්නම් කට් කරගන්න හින්දා ඕගලන්ට පුළුවන් ලෝකල් ලයිට් ගෙඩියක් මේ වැඩේට අරගන්න. එහෙමත් නැත්නම් සෙකන්ඩ් හෑන්ඩ් ලයිට් එකක් හොයාගන්න. මොකද ඔරිජිනල් ලයිට් ගෙඩිය කපන එක ලොකු අපරාධයක් මේ වගේ වැඩවලට. වයර් දෙක හෙඩ් ලයිට් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ නැති හින්දා මම මේ විදියට ගම් වලින් අලව ගන්නවා. මෙන්න තියෙනවා ඊළඟට ඔයගොල්ලන්ට මම කලිනුත් කිව්වා DRL ලයිට් එකට සම්බන්ධ කරන්න යන සර්කිට් එක. මේකේ නමක් නම් දන්නේ නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගාගෙන ගිහිල්ලා ඔයගොල්ලන්ට වෙළඳ සර්කිට් ලබා ගන්න. මේකේ සඳහන් කරලා තියෙන්නේ left right ඉන්ඩිකේටර් කියලා. මේක ගොඩක් කට්ටිය හෝන් වලටත් පාවිච්චි කරනවා. මොකද මේකේ ලයිට් පැටර්න් 25ක් තියෙනවා. මේ කහපාට වයර් දෙක අපි සම්බන්ධ කරගන්න ඕනේ DRL ලයිට් දෙකේ ධන වයර් දෙකට. ඊළඟට සර්කිට් එකේ කළු වයර් එකයි DRL ලයිට් පටි දෙකේ ඍණ වයර් දෙකයි එකට සම්බන්ධ කරගන්න ඕනේ. සර්කිට් එකේ කළු වයර් එකටම 12 වෝල්ට් ඍණ සප්ලයි එකක් දීලා සර්කිට් එකේ තියෙන රතු පාට ලයින් එකට 12 වෝල්ට් ධන ලයින් එකක් දෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ විදියට එක පැටර්න් එකක් වැඩ කරනවා. මේ රතු පාට වයර් එක ධන වයර් එක කියලා මම ඔයගොල්ලන්ට කිව්වනේ. මේ වයර් එකේ මැද්දට ඔයගොල්ලෝ දාගන්න ඔන් ඔෆ් ස්විච් එකක්. මේ ස්විච් එක එකපාරක් ඔෆ් කරලා ඔන් කරාම එක පැටර්න් එකකට මාරු වෙනවා. තවත් සැරයක් ඔෆ් කරලා ඔන් කරාම ඊළඟ පැටර්න් එකට මාරු වෙනවා. ඔය විදියට පැටර්න් 25ටම අපිට ඒ ස්විච් එකෙන් තමයි මාරු කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ ගොඩක් පැටර්න් තියෙනවා මේ සර්කිට් එකේ. මම මේකේ ලින්ක් එකත් ඔයගොල්ලන්ට දාන්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ.
දැන් මම රනින් සර්කිට් එකේ වයර් දෙකට සප්ලයි එක දෙනවා මෙන්න මේ විදියට. රනින් සර්කිට් බොක්ස් එකේ තිබ්බ QR එක ස්කෑන් කරලා ඩවුන්ලෝඩ් කරගත්ත ඇප් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ගේ ෆෝන් එකේ LED ලෑම්ප් කියලා මෙන්න මේ විදියට ඇවිල්ලා තියෙනවා. මේ ඇප් එකෙන් ඕගොල්ලන්ට පුළුවන් මේ රනින් සර්කිට් එක ඕගොල්ලන්ට කැමති විදියකට කන්ට්‍රෝල් කරගන්න. මේ විදියට පාටවල් වෙනස් කරන්න පුළුවන්. ඊළඟට මේ විදියට පැටර්න් මාරු කරන්න පුළුවන්. ඒ වගේම තමයි මියුසික් එකට වැඩ කරන්න උනත් දාන්න පුළුවන්. ඉතින් මේකෙන් ඕගොල්ලන්ට කැමති දෙයක් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ගේ හිතේ තියෙන කැමති පාට උනත් මේකෙන් හදාගන්න පුළුවන්. හෙඩ්ලයිට් එකේ තිබ්බ අපි ගලවගත්ත ඉස්සරහා කප් එක නැවතත් තිබුණ විදියටම අපි අලව ගන්න ඕන. වෙළඳපොලේ නම් මිලදී ගන්න තියෙනවා මේ හෙඩ්ලයිට් වලට අලවන්න වෙනම ගම් එකක්. ඒක ටිකක් මිලෙන් අධිකයි. අපිට පුළුවන් ඒකින්ද සිලිකන් ගම් එක යොදාගෙන වතුර යන්නේ නැති වෙන්න විදියට මේ හෙඩ්ලයිට් එක තිබුණ විදියටම සීල් කරගන්න. ඔන්න එහෙනම් අද ඔයගොල්ලන්ට කියලා දුන්නා ඔයාගේ බයික් එකේ හෙඩ්ලයිට් එකට කොහොමද DRL ලයිට් සිස්ටම් එකක් ඔයා විසින්ම ගෙදරදීම හරිම ලේසියෙන්ම සම්බන්ධ කරගන්න කියලා. ඔයගොල්ලන්ට මේකදී නොතේරිච්ච දෙයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා එහෙම නැත්නම් කෝල් එකක් අරගෙන මගෙන් අහලා දැනගන්න. හැබැයි ඔයගොල්ලෝ මගෙන් අහන්න එපා මේ ලයිට් එකක් එවන්න බැයිද මේවා කොහෙන්ද ගන්න තියෙන්නේ කියලා. මොකද මම මේ ලයිට් ගත්ත තැන හැමදේම ඔයගොල්ලන්ට කියලා දුන්නා. සම්පූර්ණ වීඩියෝ එක බලපු අය දන්නවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ අනිත් යාළුවන්ටත් බලන්න ඔයා අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාගේ අදහස මොකක් වුණත් පහලින් කමෙන්ට් එකක් දාන්න ඕනේ. එතකොට තමයි අපිට තීරණය කරන්න පුළුවන් මම මේ කරපු වීඩියෝ එක හොඳයිද නැද්ද කියලා. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝ දිගටම බලන්න නම් ඔයා අපේ YouTube channel එක subscribe කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් ගෙන්න ගන්න bell icon එකත් click කරලා තියාගන්න ඕන කියලා මතක තියාගන්න. එහෙනම් ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්.